සුබ දවසක්. ඒවා Samsung ට එකක් ඇවිල්ලා තිබුණා රිපෙයාර් වලට මේ මම හිතුවා මේක වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඔයගොල්ලන්ට වටිනවා මේ දවස්වල මේ හදන එක ඇතුළේ ඒක ලොකු දෙයක්. මම මේක ඔන් කරලා පොඩ්ඩක් පෙන්නන්න ලෙඩේ ඉස්සෙල්ලා මේක මේ අනික තමයි මම බෝඩ් එක ඔන් කරා. ප්ලයි එකේ ලීක් එකක් තියෙනවා මේකේ මේ ඔන්න ටග්ගල කට් ඔෆ් වෙනවා. සමහර වෙලාවට මේක ඔන් වෙන්නෙම නැහැ. ටග්ගල ඔන් වෙන්න හදනවා ඔෆ් වෙනවා. ඔන් වෙන්න හදනවා දැන් බල්බ් එක තියෙනවා. මේක සවුන්ඩ් එකෙන් වැඩ හැබැයි ටීවී එක හැබැයි කට් ඔෆ් වෙන එක තමයි වෙන්නේ. මේ ස්ටෑන්ඩ් බයි වෙනවා. ස්ටෑන්ඩ් බයි වෙන්නේ බල්බ් එක ස්ටෑන්ඩ් බයි වෙන්නේ ලයින් එක ඩිස්කනෙක්ට් වෙන විතරයි වෙන්නේ. ඔන්න මම ආයි ඔන් කරා. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ආයි ඔෆ් කරලා ඔන් කරනවා. නැවතුණා. ඔක තමයි ප්‍රශ්නේ. මම මේක කරන්න මම ඉක්මනින් මේක කියලා දෙන්න මොකද කරන්න පුළුවන් කියලා. ඔන්න මේ බෝඩ් එක. ඊට මේක මේ සප්ලයි හැම හොඳයි ඔක්කොම සප්ලයි චෙක් කරන්න මේ සප්ලයි වැඩි වෙන මේ වැඩි වෙන රේගන මෙන්න මෙතන රෙජිස්ටර් එකක් යනවා. ඒක මේ සප්ලයි සාමාන්‍යයෙන් මේක 125 එහාට ගියට පස්සේ ඕෆ් වෙන ප්‍රශ්නයක් තියෙනවා. මේක එහෙම ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. ඒක නිසා තමයි මම වීඩියෝ කරන්න ඉතින් සප්ලයි වැඩි නම් ඔයගොල්ලෝ මේක චෙක් කරලා හොයාගන්න පුළුවන් නේ. එතකොට එහෙම ප්‍රශ්නයක් නෙවෙයි. ඒතර verticalize එකේ ප්‍රශ්නක් තියෙනවා. ඒකටත් ස්ටාර්ට් බයි මේක ෂෝට් වෙලා වගේ වුණාට පස්සේ නමුත් මේක verticalize එකනේ verticalize එක ගලවන්න ගලවලා බලන්න මේ verticalize එක නෙවෙයි වුණොත් අපි මේක පවර් ප්‍රශ්නයක්වත් නෙවෙයි vertical ප්‍රශ්නයක්වත් නෙවෙයි මේ වෙන කියන්න තරම් දෝෂයක් නැති අවස්ථා තියෙන මොකොත් පිච්චිලා කියලා හොයාගන්න බෑ. නමුත් මේ ටීවී එක ස්ටෑන්ඩ් බයි වෙනවා. හරිද? ඒ වගේ ප්‍රශ්නයක් එනවා. මම මේක පෙන්නන්න ලොකේෂන් එක ඩයග්‍රෑම් එක ඔන්න මේ තියෙන්නේ මේකේ තියෙන්නේ මේ එච් අවුට් එක මෙතන තියෙන්නේ. මේ තිනකොට පේනවා ඇති. මේ එච් අවුට් එක මේ ඩ්‍රයිවර් ට්‍රාන්ස්ෆර් මෙන්න මේ එච් අවුට් එකත් එක්ක එන මෙන්න මෙතන PF දෙකක් තියෙනවා. මේ පොඩි PF දෙක මම මේ කියන්නේ මේ 680 වෙන මේක. මෙන්න මේ ලයින් එකෙන් ඇදලා තියෙන මෙන්න මෙතන සෙනර් එකකුත් එක්ක මෙන්න මේ ලයින් එක මෙන්න මේ PF එක ටනක් වෙන එක වෙන්නේ. මේ PF වෙනකොට මේ ටික ඔන්න කරන්න බෑ. මේ Samsung වල තියෙන විශේෂ ලෙඩක්. මේක සමහර නිල් පාට වෙනවා රතු පාට වෙනවා. මට අවස්ථා ගානක් හම්බෙලා තියෙන මේ ලෙඩේ. මේ තමයි මෙහාට මේ ලයින් එක තමයි අරගෙන තියෙන්නේ. මේක තමයි PF එක. හරිනේ. මතක තියාගන්න මම ඉක්මනින් කෙටි කරලා වීඩියෝ එක කරේ. මම ටීවී එකෙන් දැන් පෙන්නන්න. මේකේ තියෙන මෙන්න මේ නිල් පාට PF දෙක. දෙකෙන් මෙහා පැත්ත එකක් තියෙන ග්‍රවුන්ඩ් කරලා තියෙන අනිත් එක මෙන්න මේ ලයින් එක මේක. සමහර ඒවා තියෙන මෙන්න මේ නැබිලි පාට PF දෙකක් ආපුවක් තියෙන. ඒකෙත් ඒතර ග්‍රවුන්ඩ් කරලා PF එකනේ අනිත් එක තමයි ගන්න මේක ලයින් එකෙන් සප්ලයි එක කරගෙන තියෙනවා. ඒතර බෝඩ් එකෙන් පෙන්නනවා නම් මෙන්න මේක තමයි PF එක. මෙන්න මෙතන මේක එකක් ග්‍රවුන්ඩ් කරලා තියෙන්නේ. මේ PF එකනේ මෙන්න මේක තමයි PF එක. හරිනේ. මම බලා ගන්න මේක මේ ගිගම අනිවාර්යයෙන් මේක මාරු කරලා බලන්න මේ මොකද ටික ඔන් කරන්න බෑ. තවත් සමහර වෙලාවට අර විදිහට පොඩි රැල්ලක් එක ඔන් වෙන බොහොම කලාතුරකින් නැත්නම් ඔන් වෙන්නෙම නෑ. ඔන් වෙන්න හදනවා නැවත ඔන් වෙන්න හදනවා ස්ටෑන්ඩ් බයි වෙනට අක් ගාලා ටීවී එක වෙන දෝෂයක් කියලා හොයාගන්න බෑ ටීවී එකේ. මම දෙක මාරු කරලා එන්නම් වීඩියෝ එකට නැවත. ඔන්න මම දැන් ගලව ගත්තා. මේ තියෙන්නේ PF එක. හයිසියසු එක මේ තියෙන්නේ PF එක 2kV එකක්. මම දෙකට PF එක මාරු කරගන්න. ඔන්න මම මේක මේ පිටින් පාසල තියෙද්දන්ට මේ ලෙඩේ පෙන්වන්න ඕන නිසා නැත්නම් වීඩියෝ එක දික් වෙනවා තව ටිකක් ඔයගොල්ලන්ට. දැන් අපි ඔන් කරමු. ප්ලග් එක වැදිලා නැහැ. අන්න ටේප් කවුට් වුණා. මේක බල්බ් සීරීස් ලයින් එක ගහපු නිසා තමයි ඔෆ් වෙන්නේ. ඉතින් මම ඒක ඩිරෙක්ට් ගහ ගන්න. මම ඒක ඩිරෙක්ට් ගහලා තියෙන්නේ. අන්න ටේප් ඔන් වෙනවා. අරක තමයි ලෙඩේ.
ඔන්න මම අන්ට්‍රාවත් ගහගත්තා. මේක දැන් PF එක මම පිටින් දාලා තියෙන මම කුඩින් පැත්තෙන් දානවා. මේ නොටි එක දැන් වැඩ සාමාන්‍ය විදියට. මේකේ වීඩියෝ තියෙන ගොඩක් තව ඉදිරියෙන් මේ ඕගොල්ලෝ මේක යම් දෙයක් ලබා ගත්තා මේක ලයික් කරලා තියන්න. ලයික් එකක් දාන්න යම් දෙයක් ගත්තනම් හොඳයි කියලා හිතෙනවා නම් පමණක් තවත් වීඩියෝ ඉදිරියට තියෙනවා. මේක බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඒතර වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලෝ බලාගන්නවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ තියෙන ගොඩක් තව වටින වීඩියෝ මම ඒ ටික එක්කම දෙන්නම් ඉදිරියේදී. මට ටීවී එකේ ප්ලේයර් එන්න විදිහට මම බල දෙන්නම්. හොඳයි එහෙනම් බොහොම ස්තුතියි.